නානකාමර බිමේ සිට මිලිමීටර් 1500ක් ඉහළින් ඒ ලක්ෂය ලකුණු කරන්න. ඉහළ සවිකරන ස්ථානය B පහළ සවිකරන ස්ථානය A සිට මිලිමීටර් 310ක් ඉහළින් සලකුණු කරන්න. ස්පිරිට් ලෙවලය භාවිතා කරමින් ඉහළ සවිකරන ස්ථාන සලකුණු කිරීම සඳහා සමාන්තර රේඛාවක් අඳින්න. පතුලේ ඇති ඉස්කුරුප්පු ඇණය ගලවා තාපක කවරය ඉවත් කරන්න. තාපක පාදමේ ඇති X, Y සහ Z සිදුරු පරීක්ෂා කරන්න. සලකුණු කළ රේඛාවට අනුව බිත්තිය මත තබන්න. ඩ්‍රිල් පොයින්ට්ස් X, Y සහ Z ලෙස සලකුණු කරගන්න. බිත්තිය ඩ්‍රිල් කර වෝල් ප්ලග් ඇතුළු කරන්න. ඉස්කුරුප්පු යන භාවිතයෙන් ජලතාපක ඒකකය බිත්තියට සවි කරන්න. බිත්තියේ ඇති ජල සැපයුමට ඇංගල් වෑල්වය සවි කරන්න. හීටරයේ ජල සැපයුමට SF වෑල්වය අමුණන්න. ෆ්ලෙක්සිබල් හෝස් එක ඇංගල් වෑල්වය සහ SF වෑල්වය සමග සම්බන්ධ කරන්න. නානකාමර බිමේ සිට වෑල් බේස් එක සවිකිරීමේ ස්ථානය E ලෙස මිලිමීටර් 10ක උසකින් සලකුණු කරගන්න. බා බ්‍රැකට් එක සවිකරන ස්ථානය D ලක්ෂයේ සිට මිලිමීටර් 600ක උසකින් සලකුණු කරන්න. සිලෙක්ටර් වෑල්ව් යුනිට් එකේ සවිකිරීමේ බේස් එක ඉවත් කරගන්න. බිත්තියේ ඩ්‍රිල් පොයින්ට්ස් ලෙස E ලක්ෂය සලකුණු කරන්න. බා බ්‍රැකට් යුනිට් එකේ සවිකරන බුෂ් එක ඉවත් කරගන්න. බිත්තිය මත ඩ්‍රිල් පොයින්ට් D ලක්ෂය සලකුණු කරගන්න. සලකුණු දෙකම ඩ්‍රිල් කර වෝල් ප්ලග් ඇතුළු කරන්න. D සහ E ස්ථානයට බ්‍රැකට් බුෂ් සහ වෑල් බේස් සවි කරන්න. ස්ලයිඩ් බා එකට රබර් වොෂරය ඇතුළු කරන්න. ස්ලයිඩ් බා එක සිලෙක්ටර් වෑල්ව් එකට අමුණන්න. හෑන්ඩ් ෂවර් හෝල්ඩර් එකේ ප්‍රෙස් බොත්තම තද කර ස්ලයිඩ් බා එක ඇතුළු කරන්න. ෂවර් ආම් එන් කෙළවරේ සිට ස්ලයිඩ් බා එකට බා බ්‍රැකට් එක ඇතුළු කරන්න. ෂවර් හෙඩ් එකේ ස්විවල් එකලස් කිරීමේ කොටස ගලවා ඉවත් කරන්න. රබර් වොෂර් එක ස්විවල් සන්ධියට ඇතුළු කර බුෂ් එක අතින් සවි කරන්න. බුෂ් ඉස්කුරුප්පු ඇන මගින් ෂවර් බා එක ෂවර් හෙඩ් එකේ අමුණන්න. සම්පූර්ණයෙන්ම ඔරලෝසු දිශාවට භ්‍රමණය වීමෙන් වැසෙන තුරු ෂවර් බා එක ස්ලයිඩ් බා එකට සම්බන්ධ කිරීමෙන් එකලස් කරන්න. බා බ්‍රැකට් එකේ කැප් එක ඉවත් කර ඉස්කුරුප්පු ඇණය බුරුල් කරන්න. B සහ E ස්ථානගත කිරීම සඳහා වෑල් බ්‍රැකට් එක සහ බා බ්‍රැකට් එක තබා ඇලන් කී ඉස්කුරුප්පු ඇන මගින් තද කරන්න. ඉස්කුරුප්පු ඇනය තද කර බා බ්‍රැකට් එකෙන් ගැලවූ කැප් එක නැවත සවි කරන්න. පෙන්වා ඇති පරිදි රබර් වොෂර් සමග රේන් ෂවර් සහ හෑන්ඩ් ෂවර් සඳහා ෆ්ලෙක්සිබල් හෝස් නල සවි කරන්න.
හීට බේස් එකේ ඉහළින් විදුලි කේබලය ඇතුළු කරන්න. මැනුවල් පොතට අනුව වය සම්බන්ධ කරන්න. හීට් කව එකෙන් පාලක බොත්තම් දෙක ඉවත් කරන්න. හීට කව එක හීට බේස් මත තබා යටින් නැති ඉස්කුරුප්පු ඇන සමග එය සවි කරන්න. ස්ථාපනය අවසන් කිරීම සඳහා පාලක බොත්තම් දෙක ඇතුල් කරන්න.